ඔයා හොයන්නේ කවදාවත් කැඩෙන්නේ නැති ඕනෑම පාරක දුවන්න පුළුවන් යකෙක්වද? එහෙනම් මේ වීඩියෝ එක ඔයාටමයි. Suzuki DRZ 400 SM කියන්නේ ලෝකයේ තියෙන විශ්වාසවන්තම බයික් එකක්. මේකේ එන්ජින් එක බුලට් ප්‍රූෆ් කියලා තමයි හඳුන්වන්නේ. ඒ කියන්නේ නියමිත වෙලාවට ඔයිල් ටික මාරු කළොත් අවුරුදු ගාණක් කිසිම කරදරයක් නැතුව පදින්න පුළුවන්. මේකේ තියෙන 400cc තනි සිලින්ඩර් එන්ජිමෙන් දෙන ටෝක් එක නිසා ලංකාවේ පාරවල් වල ඕනෑම වාහනයක් ඉස්සර කරන්න හරිම ලේසි. ඒ වගේම මේකේ හැන්ඩ්ලිං ගොඩක් සැහැල්ලුයි. ඒ නිසා පදින කෙනාට ලොකු කොන්ෆිඩන්ස් එකක් ලැබෙනවා. හැබැයි එක දෙයක්, මේක අවුරුදු ගාණක් එකම ටෙක්නොලොජි එකකින් එන්නේ. ඒ නිසා මේකේ 6th gear එකක් නැහැ. ඒ වගේම දිගු පාරක ලොකු වේගයකින් යද්දි පොඩි වයිබ්‍රේෂන් එකක් එන්න පුළුවන්. ඒක ගැන ටිකක් හිතන්න ඕනේ. සරලවම කිව්වොත් DRZ එකක් කියන්නේ නඩත්තුව අඩු හැබැයි පවර් එක උපරිම තියෙන බයික් එකක්. සුපර් මොටෝ පිස්සෙක්ට මේක තමයි හොඳම තේරීම. DRZ වලට ආස කරන යාළුවන්ට මේක ෂෙයා කරන්න. මේ වගේ තවත් සුපිරි බයික් ගැන දැනගන්න Throttle LK අපව ෆලෝ කරන්න.